මං වන්නි හත් පත්තුයි. එමනම් වන්නිය මිනිස්සු ගොවියෝ. වන්නිය කියන්නේ වර්ණනීය. වන්නිය කියන්නේ වර්ණනීය. වර්ණනීය මිනිස්සු මේක වෙලා ඉන්නේ. මේ මිනිස්සු ඇත්තටම වර්ණනීයයි. අහසින් වැටෙන පළවෙනි වතුර බින්දුවෙන්ම ගොඩ වැඩ පටන් ගන්නවා. ඊට පස්සේ මේ මහ පොළොව සශ්‍රීක කරනවා. පුරම් වෙච්ච මහ පොළොව භව භෝග වලින් පිරිච්ච කොළ පාටින් ලෙල දෙන ගොවි බිම් බවට පත් කරන වන්නි හත්පත්තුවේ වීරෝදාර ගොවි ජනතාව තමයි අද මේ එකතු වෙලා ඉන්නේ. ගොවි ජනතාවට දෙන්න ඕන ටිකක් තදට පණිවිඩයක්. ඔබ වෙනුවෙන් මේ රටේ මිනිස්සු විශාල මුදලක් යොදවනවා. වාරි මාර්ගයට, කෘෂිකාර්මික පාර, කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ පාරවල් වලට, බෝක්කු වලට, පාලම් වලට, පෝර සහනාධාරයට, හැම දෙයකටම මේ රටේ පොදු ජනතාව විශාල කැපකිරීමක් කරනවා. ඒ නිසා ගොවියෝ හිතන්න හොඳ නෑ තනියම මේ තමන් තමයි රජවරු කියලා. ඒ ඉස්සර ගහලා තියෙන පච.